Hello guys, අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Sketchup and V-Ray එක කොහොමද complete 3D build එකක් කරගන්න කියලා. මේකට මම පාවිච්චි කරන්නේ Sketchup Pro 2018 කියන version එකයි V-Ray 3.6 version එකයි. හරි, අපි බලමු දැන් කොහොමද මේ build එක කරන්න කියලා. මුලින්ම අපේ architectural plans තියෙන AutoCAD එක නිසා මම මේක Sketchup එකට import කරගන්නවා. හරි, මම මේ build එක කරන ගමන් ඔයාලට කියලා දෙන්නම් මොනවද මම පාවිච්චි කරන tools කියලා. මුලින්ම environment එක හදාගන්න මම sandbox කියන tool එක පාවිච්චි කරනවා. 3D එකේ මුලින්ම මම හදන්නේ column structure එක. අපි බලමු කොහොමද column structure එක හදන්නේ කියලා. මේකට මම පාවිච්චි කරන්නේ rectangle tool එක. ඔයාලගේ SketchUp එකේ මේ tool එක available නැත්නම් right click කරලා large tool set එක enable කරගන්න. එහෙම නැත්නම් R කියන keyboard shortcut එක මේකට use කරන්න පුළුවන්. මම දැන් point එක select කරලා කනුවට අවශ්‍ය rectangle එක ගන්න. මේ කනුවට අවශ්‍ය උස ලබා දෙන්න මම push pull tool එක පාවිච්චි කරනවා. push pull tool එක select කරලා කනුවේ surface එක උඩ click කරලා අදාළ direction එකට අපිට කනුව උස්ස ගන්න පුළුවන්. මට මේ කනුව අඩි 9 ඇඟල් 3කට උස්ස ගන්න ඕනේ. ඒක නිසා මම keyboard එකෙන් අඩි 9 ඇඟල් 3 type කරලා enter key එක press කරනවා. මේ කණුවේ උස හරියටම හරියද කියලා බලා ගන්න මම tape measure tool එක අරගෙන measure කරනවා. height එක හරි. මේ layout එකේ columns ගොඩක් තියෙනවා. එක එක columns වෙන වෙනම ඇඳලා වෙලා නිසා මම මේ column එක group කරගන්නවා. මුලින්ම group එක කරගන්න මේ column එක select කරගන්නවා. select කරගන්න option දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාලට mouse එක use කරලා select කරගන්න පුළුවන්. නැත්නම් මේ object එක උඩ click තුනක් කරලා select කරගන්න පුළුවන්. දැන් මම මේක right click කරලා group එකක් කරගන්නවා. හරි, දැන් මම පළවෙනි කණුව හදාගත්තා. මම දැන් මේ කණුව අනිත් පැන් වලට copy කරගන්නයි හදන්නේ. ඒකට මම move tool එක පාවිච්චි කරනවා. move tool එක අරගෙන point එකක් උඩ select කරලා move කරොත් නිකන් column එක move වෙනක විතරයි වෙන්නේ. ඒ වෙනුවට මට මේක copy එකක් ගන්න move tool එක select කරලා තියෙද්දිම keyboard එකේ control button එක press කරනවා. control button එක press කරාම ඔයාලට පේනවා move tool එකේ පල්ලෙහායින් plus icon එකක් වැටිලා තියෙනවා. මේකෙන් මට මේ object එක copy එකක් ගන්න පුළුවන්. මේ විදිහට මම මේ ඔක්කොම columns ටික දාගන්නයි හදන්නේ. ඔයාලට මොඩල් එකේ එක ඔබ්ජෙක්ට් එකකට වඩා සිලෙක්ට් කරගන්න ඕන නම් keyboard එකේ shift key එක press කරලා mouse එකෙන් ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරන්න පුළුවන්. හරි, මම මේ මොඩල් එකට අදාළ කවුන්ට් ටික දාගෙන ඉවරයි ground floor එකේ. අපි දැන් මොඩල් එකට අදාළ walls එක build කරගන්නවා. මේකටත් මම පාවිච්චි කරන්නේ rectangle tool එකයි push pull tool එකයි. මේ wall එකේ මෙතන window එකක් තියෙනවා. මම දැන් මේකට opening එකක් හදාගන්න ඕනේ. හැබැයි මම wall එක ඇඳ නිසා plan එකේ තියෙන lines ටික ඔක්කොම වැහිලා තියෙනවා. මේ lines ටික බලා ගන්න මම SketchUp වල extrude tool එක on කරගන්න ඕනේ. ඒකට මම keyboard එකේ K key එක පාවිච්චි කරනවා. මේකේ opening එක mark කරගන්න මට line tool එක use කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ object එකේ තියෙන line එකක් කලින් වගේ move tool එකෙන් copy කරලා අදාළ තැන place කරගන්න පුළුවන්.
මේ විදිහට මම මේ මොඩල් එකේ ඉතුරු වෝල්ස් ටිකක් අඳ ගන්නවා. අපිට ඔබ්ජෙක්ට් කිහිපයක් මර්ජ් කරගන්න ඕන නම් ඒවා කනෙක්ටිං සර්ෆේස් එක ඩිලීට් කරලා මර්ජ් කරගන්න පුළුවන්. ඔයගලන්ට සෙපරේෂන් ලයින් එක ක්ලික් කරලා ඩිලීට් කරගන්න පුළුවන්. නැත්නම් ඉරේසර් ටූල් එක අරගෙන ලයින් එක ඉරේස් කරගන්න පුළුවන්. හරි දැන් අපි වෝල්ස් ටිකයි ඕපන්ස් ටිකයි හදාගෙන ඉවරයි. දැන් අපි මේක ෆ්ලෝර් එක හදාගමු. මම දැන් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ අද ඔබ්ජෙක්ට් ටික ඔක්කොම එක ගෲප් එකකට හදා ගන්නවා. අවශ්‍ය වෙලාවට ෂෝ හයිඩ් ගන්න ලේසි වෙන්න. මේ ගෲප් එක හයිඩ් කරගන්න ඕන නම් ගෲප් එක උඩ රයිට් ක්ලික් කරලා හයිඩ් කියන ඔප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. හයිඩ් කරපු ගෲප් එකයි ගන්න ඕන නම් මෙනියු එකේ අන්හයිඩ් කියන අයිටම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ අන්හයිඩ් ලාස්ට් කියන්නේ අන්තිමට හයිඩ් කරපු ඔබ්ජෙක්ට් එක ගන්නයි.
අන්න හයිඩ් ඕල් කියන්නේ මුළු මොඩල් එකේම හයිඩ් වෙලා තියෙන ඔබ්ජෙක්ට් එක විසිබර කරගන්න. ගෲප් එක ඇතුලේ තියෙන ඔබ්ජෙක්ට් එඩිට් කරගන්න ඕන නම් අදාළ ගෲප් එක ඩබල් ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය ඔබ්ජෙක්ට් එක එඩිට් කරගන්න පුළුවන්. ගෲප් එකෙන් පිට තියෙන ඔබ්ජෙක්ට් එක ගෲප් එක ඇතුලේ දාගන්න ඕන නම්
අදාළ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා කට් කරලා ගෲප් එක ඇතුළට ගිහිල්ලා edit menu එකේ paste in place option එක ක්ලික් කරන්න. අපි දැන් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ බිල්ඩ් එක කරලා ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ 3D එකේ බිල්ඩ් එක ඉවර කරගන්න කියලා.